අද වීඩියෝ එකෙන් අන්බොක්ස් කරමු Baseus ලගේ මෙන්න මේ සුපර් බේස් Baseus Boovi E19 True Wireless Bluetooth earphone එක. අපි බලමු බොක්ස් එක අන්බොක්ස් කරගෙන අපිට මේකත් එක්ක මොනවද හම්බෙන්නේ කියලා. ඉතින් මේ විදිහට අන්පැක් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්, මැනුවල් ගයිඩ් එක තියෙනවා. ඒක ඔයාලට ඕන නම් කියවන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කේසින් එක සහ කේබල් එක මෙතන බලා ගන්න තියෙනවා. ඉතින්, මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට තියෙන අපේ චාර්ජින් කේබල් එක. ඒත් එක්කම අපිට හම් වෙලා තියෙනවා එක්ස්ට්‍රා බඩ්ස් මෙතනදී. ඉතින් අපි යමු කේසින් එක පැත්තට. ඉතින් අපි කේසින් එක ගත්තාම ඔයාලට බලන්න පුළුවන් Baseus කියලා ලෝගෝ එක උඩ ප්‍රින්ටඩ් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ විදිහට අපේ ඉයර්බඩ්ස් දෙක බලා ගන්න පුළුවන්. ඉයර්බඩ් එකෙන් Baseus කියන ලෝගෝ එක ප්‍රින්ටඩ් වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉන්ඩිකේට් ලයිට් එකක් ඒ ඉයර්බඩ් දෙකේම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ බොක්ස් එකට මේකේ හොඳ මැග්නටික් පවර් එකක් තියෙනවා සහ බොක්ස් එකේ ඕපන් ක්ලෝස් ෆීලිං එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා ප්‍රීමියම් විදිහට බිල්ඩ් කරලා. ඒ වගේම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් චාර්ජින් පොයින්ට් එක තියෙනවා. මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගන්න සල්ලි නැත්තම් ඔයාලට මේ ළඟින් යන හොඳ ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ඒක තමයි Anchor ලගෙන R50i noise cancellation earphone එක. ඉතින් ඔයාලට ඒකත් try කරන්න පුළුවන්. ඒකත් wireless earphone එක. ඉතින්, එහෙම නැත්තම් ඔයාලට යන්න තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මේක. මේකෙත් සෑහෙන හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් වගේම බේස් එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට මේක ගන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට R50i NC earphone එක පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම වීඩියෝ එකත් ෂෙයා කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.